විශේෂ අවශ්‍යතා ඇති මගීන්ගේ පහසුව සඳහා මාකුඹුරේ මැදිහත් වීම් සහාය මධ්‍යස්ථානයක්. ශ්‍රව්‍ය දුර්වලතා, දෘශ්‍ය ආබාධිත ආදී විශේෂ අවශ්‍යතා ඇති මගීන්ගේ පහසුව සඳහා පොදු ප්‍රවාහනයට ප්‍රවේශයක් ලබා දීම සහ පොදු ප්‍රවාහනයේදී කාන්තාවන්ගේ ආරක්ෂාව සහතික කිරීම අරමුණු කර ගනිමින් මාකුඹුර බහු ප්‍රවාහන මධ්‍යස්ථානය කේන්ද්‍ර කර ගනිමින් අභ්‍යන්තර ආධාරක මධ්‍යස්ථානයක් විවෘත කර තිබෙනවා. ඒ ඊයේ දින ප්‍රවාහන හා මහා මාර්ග වරාය හා සිවිල් ගුවන් සේවා නියෝජ්‍ය අමාත්‍ය ආචාර්ය ප්‍රසන්න ගුණසේන මහතාගේ නායකත්වයෙන්. ඒ අනුව මෙම විශේෂ ස්ථාපනය මගින් හදිසි දැනුම් දීමේ අංකය, ශ්‍රව්‍ය බලපෑමට ලක් වූ මගීන් සඳහා සන්නිවේදන පහසුකම මෙන්ම තොරතුරු වැනි සේවාවන් ගණනාවක් සපයනු ලබයි. මෙම උපකාරක කවුළුව සඳහා විශේෂ අවශ්‍යතා ඇති සේවකයින් යෙදවීමද විශේෂත්වයක්. මෙම අවස්ථාවට සමගාමීව මාකුඹුර බහු ප්‍රවාහන මධ්‍යස්ථානයේ වෙබ් අඩවියද දියත් කරනු ලැබුවා..